අයියා බැඳලාද? අපි අද ආවා සෝප් එකක් බලන්න. ජමන් කෙල්ලේ ඇතුළට අඩුවට තියෙයි කියනවනේ. අම්මේ සෝප ගොඩක් තියෙනවනේ. පුතේ. ආ කමල ඇන්ටි මොකෝ මේ පැත්තේ? මෙන්න මේ අපේ කෙළිට පුතේ සෝප් එකක් බලන්න ඕනේ කිව්වා. මොනවයි පුතේ අඩුවට තියෙයි කිව්වේ? මේක 29990යි. ආ මේක මරු නේ පුතේ. අපේ හට ඉතින් ලොකු සෝප් එකක් තමයි බැලුවේ. අහල පහල ගෙවල් වල නැති ජාතියේ එකක්. ආ එහෙනම් ඇන්ටි අපි 321 එකක් බලමු. හා බලමු පුතේ. මේක කොහොමද පුතේ? මේකත් 79990යි. ඇන්ටිට ඕන නම් 20000 දීලා මේක ගෙවන්න ගන්නත් පුළුවන්. සල්ලි නම් ප්‍රශ්නයක් නෑ. සල්ලි නම් මොනවද? අම්මේ මේ ඇඳ නම් මරු නේ. මේ කීයද අයියේ? ඕක නම් නංගි 59990. හැබැයි මේ ඇඳ ගත්ත නම් දෑවැද්දටත් අරන් යන්න පුළුවන් නේ. ඔව් අම්මේ මේන් එකක් මට අරන් දෙනවා. සෝෆා එකකුයි දිවාන් බෙඩ් එකකුයි අරන් දෙන්න මට. කෙල්ලේ එහෙනම් මේ සෝෆා එකවත් බලන්න. මේක ෂෝක් නේ අම්මේ. මේක කීයද අයියේ? ඕක නම් 69990. ඕකත් 20000 දීලා ගෙවන්න ගන්න පුළුවන්. අයියා බැඳලාද? ඇයි නංගි එහෙම ඇහුවේ? නෑ නිකන්. මහත්මේ බඳින්න කවුරු හරි හොයනවා.